සනත් ආදර කතාව. මේ දිනවල තරමක අලුත් ප්‍රවෘත්තියක්. සනත් ගුණතිලක එසේත් නැත්නම් ලාංකීය සිනමාවේ සොඳුරු ප්‍රේමවන්තයා පසුගියදා මුල්වරට ජානකි විජේරත්න සමග විවාහ දිවියට එළඹුණා. ජානකි විජේරත්න ලංකාවේ කලා ක්ෂේත්‍රය තුළ කලකට ඉහතදී ප්‍රේක්ෂක ආකර්ෂණය දිනාගත් රංගන ශිල්පිනියක්. ටික කලක් රංගන ක්ෂේත්‍රයෙන් ඈත් වෙලා හිටපු ජානකි ආයෙත් කලා ලෝකේ පුවත් මවන චරිතයක් වුණේ ලයිකා සමූහ ව්‍යාපාරයේ උප සභාපතිනිය ලෙස නව පරිච්ඡේදයක් ආරම්භ කරමින්. ඉතින් ලංකා සිනමාවේ දැවැන්ත චිත්‍රපට කිහිපයක්ම නිෂ්පාදනය කරමින් ජානකි පසුගිය දිනවල මාධ්‍ය තුළ නිරන්තරයෙන් කතාබහට ලක් වුණා. ඉතින් ජානකි කියන්නේ පළමු වරට විවාහ වෙලා එම විවාහයෙන් වෙන් වෙලා තම පුතු සමග කාලය ගෙවන ලංකාවේ කලා ක්ෂේත්‍රයේ සුරූපී තරුණියක්. ඒ වගේම තමයි සනත් ගුණතිලක ලංකාවේ සිනමාවේ දැවැන්ත චරිතයක්. ඉතින් සනත් ජානකීගේ මේ අලුත් විවාහ ජීවිතය සර්ව ප්‍රකාරයෙන්ම සාර්ථක වේවායි වෛරල් මීඩියා අපි ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම මේ සුසංයෝගය ඉදිරියේදී ලාංකීය සිනමාවට අති විශිෂ්ට මෙහෙවරක් ඉටු කරනු ඇතැයි ප්‍රේක්ෂකයන් බොහෝ දෙනෙක් විශ්වාස කරනවා. කෙසේ වෙතත් සනත් ජානකීට අපි වෛරල් මීඩියා තුළින් සුභාශිංසන එක් කරමු..